සවන් දීමෙන් පාඩම් කිරීමේ පාඩම් මාලාවේ ඔබ මේ වන විට වචන 280ක් ඔබේ මතකයේ රඳවාගෙන තිබෙනවා. තවත් වචන 20ක් ඔබේ මතකයට අලුතින් එකතු කර ගනිමු. spokesman ප්‍රකාශක say කියනවා tear gas කඳුළු ගෑස් use පාවිච්චි කරනවා march පෙළපාලිය disperse විසුරුවා හරිනවා person පුද්ගලයා injure තුවාල වෙනවා pistol පිස්තෝලය shoot වෙඩි තියනවා explosion පිපිරීම hospitalize රෝහල්ගත කරනවා hairpin bend වැලමිටි වංගුව turn හරවනවා inflation උද්ධමනය control පාලනය කරනවා weather කාලගුණය forecast අනාවැකි පළ කරනවා engineer ඉංජිනේරුවා design සැලසුම් කරනවා spokesman ප්‍රකාශක say කියනවා tear gas කඳුළු ගෑස් use පාවිච්චි කරනවා march පෙළපාලිය disperse විසුරුවා හරිනවා person පුද්ගලයා injure තුවාල වෙනවා pistol පිස්තෝලය shoot වෙඩි තියනවා explosion පිපිරීම hospitalize රෝහල්ගත කරනවා hairpin bend වැලමිටි වංගුව turn හරවනවා inflation උද්ධමනය control පාලනය කරනවා weather කාලගුණය forecast අනාවැකි පළ කරනවා engineer ඉංජිනේරුවා design සැලසුම් කරනවා spokesman ප්‍රකාශක say කියනවා tear gas කඳුළු ගෑස් use පාවිච්චි කරනවා march පෙළපාලිය disperse විසුරුවා හරිනවා person පුද්ගලයා injure තුවාල වෙනවා pistol පිස්තෝලය shoot වෙඩි තියනවා explosion පිපිරීම hospitalize රෝහල්ගත කරනවා hairpin bend වැලමිටි වංගුව turn හරවනවා inflation උද්ධමනය control පාලනය කරනවා weather කාලගුණය forecast අනාවැකි පළ කරනවා engineer ඉංජිනේරුවා design සැලසුම් කරනවා spokesman ප්‍රකාශක say කියනවා tear gas කඳුළු ගෑස් use පාවිච්චි කරනවා march පෙළපාලිය disperse විසුරුවා හරිනවා person පුද්ගලයා injure තුවාල වෙනවා pistol පිස්තෝලය shoot වෙඩි තියනවා explosion පිපිරීම hospitalize රෝහල්ගත කරනවා hairpin bend වැලමිටි වංගුව turn හරවනවා inflation උද්ධමනය control පාලනය කරනවා weather කාලගුණය forecast අනාවැකි පළ කරනවා engineer
ඉංජිනේරුවා. design, සැලසුම් කරනවා. spokesman, ප්‍රකාශක say, කියනවා. tear gas, කඳුළු ගෑස් use, පාවිච්චි කරනවා. march, පෙළපාලිය disperse, විසුරුවා හරිනවා. person, පුද්ගලයා injure, තුවාල වෙනවා. pistol, පිස්තෝලය shoot, වෙඩි තියනවා. explosion, පිපිරීම hospitalize, රෝහල්ගත කරනවා. hairpin bend, වැලමිටි වංගුව turn, හරවනවා. inflation, උද්ධමනය control, පාලනය කරනවා. weather, කාලගුණය forecast, අනාවැකි පළ කරනවා. engineer, ඉංජිනේරුවා design, සැලසුම් කරනවා. spokesman, ප්‍රකාශක say, කියනවා. tear gas, කඳුළු ගෑස් use, පාවිච්චි කරනවා. march, පෙළපාලිය disperse, විසුරුවා හරිනවා. person, පුද්ගලයා injure, තුවාල වෙනවා. pistol, පිස්තෝලය shoot, වෙඩි තියනවා. explosion, පිපිරීම hospitalize, රෝහල්ගත කරනවා. hairpin bend, වැලමිටි වංගුව turn, හරවනවා. inflation, උද්ධමනය control, පාලනය කරනවා. weather, කාලගුණය forecast, අනාවැකි පළ කරනවා. engineer, ඉංජිනේරුවා design. සැලසුම් කරනවා. හරි. ඔබ මේ ආකාරයෙන් නාමපද ක්‍රියාපද යුගල වශයෙන් සිංහලෙන් මතක තබා ගැනීමෙන් වඩාත් පහසුවෙන් ඔබට මේ වචන ඔබට මතකයේ රඳවා ගන්න පුළුවන්. අද වෙන විට වචන 300ක් ඔබට මතකයේ රැඳෙනවා ඇති.